ආයිබෝවන් චෙප්සෝස් YouTube නාලිකාවට අදත් ඔබ සාදරයෙන් පිළිගනු ලබනවා. ඔබත් මෙම channel එක subscribe කර නැත්නම් දැන්ම subscribe කරන්න. subscribe button එකට ඉදිරියෙන් ඇති bell icon එක press කරන්න. එහි ඇති all button එකද press කරන්න. එවිට අපි ගෙන එන වීඩියෝ සියල්ල ඔබට නැරඹිය හැකි වේ. අද අපි ඔබට මෙම වීඩියෝවෙන් ඉදිරිපත් කරන්නේ රටඉද කේක් එකක් නිවසේදී පහසුවෙන් සාදාගන්නේ කොහොමද කියලා. අපි බලමු මේ සඳහා අවශ්‍ය ද්‍රව්‍ය මොනවද කියලා. මුලින්ම රටඉද ග්‍රෑම් 500ක් ගෙන එහි ඇට ඉවත් කර පැය 8ක් පමණ ජලය පොඟවා ගන්න. බිත්තර 4ක් පමණ. මාගරින් ග්‍රෑම් 225යි. පිටි ග්‍රෑම් 225යි. බේකින් පවුඩර් තේ හැන්දක් පමණ. සීනි ග්‍රෑම් 200යි. වැනිලා තේ හැන්දක් පමණ. අපි මුලින්ම බිත්තර ටික ගසා ගමු. දැන් අපි මාජරින් සහ සීනි එක් කරගෙන ඒ හොඳින් කලවම් කරගමු. මේදී අපිට බිත්තර දෙක කරගත හැකිය. බිත්තර එක් කරගත් පසු පහසුවෙන් මික්ස් කරගත හැකිය. මේ ආකාරයෙන් බිත්තර සියල්ලම එක් කරගෙන හොඳින් කලවම් කරගන්න. මේ සෑහෙන වෙලාවක් හොඳින් ගසා ගන්න. මේ සඳහා හෑන්ඩ් බීටර් එකක් භාවිත කළ හැකිය. සීනි ටික හොඳින් දියවනසේ හොඳින් ගසා ගන්න. මේ ආකාරයෙන් හොඳින් කලවම් කරගත් පසු රටඉද ටික එක් කරගන්න. රටඉද හොඳින් පෙඟී ඇත. ඒ නිසා එය කලවම් කර ගැනීමට පහසුය. මේ ආකාරයෙන් රටඉද ටිකද හොඳින් කලවම් කරගන්න. දැන් අපි පහන් පිටි ටිකෙන් ටික එක් කරගමු. ඊට මේ ආකාරයෙන් කලවම් කරගන්න.
මේ ආකාරයෙන් පිටි ටිකෙන් ටික එක් කරගනිමින් හොඳින් කලවම් කරගන්න. මේ සඳහා ඔබට ටැචූලා එකක් හෝ ලී හැන්දක් භාවිතා කළ හැකිය. පිටි සියල්ල මේ ආකාරයෙන් එක් කරගෙන හොඳින් කලවම් කරගන්න. දැන් අපි වැනිලා එක් කරගමු. වැනිලා තේ හඳක් පමණ එක් කරගමු. ඒද අපි කලවම් කරගමු. දැන් අපේ මිශ්‍රණය බේක් කිරීම සඳහා සූදානම්. අපි මේ බේක් කරන්නේ රයිස් කුකරේ. මුලින්ම රයිස් කුකරේ භාජනයේ තෙල් ස්වල්පයක් ආලේප කරගන්න. දැන් අපි මේ ආකාරයේ ඝනකම කැලෙන්ඩර් රවුමක් සහ තෙල් කඩදාසි රවුම් දෙකක් කපා ගන්න. මුලින්ම තෙල් කඩදාසි එක රවුමක් අඩියටම දමා ඉන්පසු ඝනකම කැලෙන්ඩර් රවුම මැදට දමා ගන්න. දැන් අපි ඉතිරි තෙල් කොළ රවුම ඉහළින් තබා ගමු. වටේ ධාරය සඳහා මේ භාවිතා කරන්න මේ ආකාරයෙන් කපාගත් තීරුවක්. ඒ තීරුව අලවා ගැනීම සඳහා පිටි ස්වල්පයක් තවරා ගැනීමට කළ හැකිය. දැන් අපි සකසාගත් බැටර් එක ඒ තුළට දමා ගමු. මේ ආකාරයෙන් හොඳින් මට්ටම් කරගන්න. මෙසේ අපි මේ රයිස් කුකර් එකේ පිළියෙල කර ගැනීමේදී රයිස් කුකර් එක මුලින්ම ඔන් කර විනාඩි 5ක් පමණ ගිය පසු ඔටෝ ඕෆ් වන බැවින් නැවත අපිට ඔන් කරගත හැකි වන්නේ නැවත විනාඩි 5ක් ගිය පසුය. ඕෆ් වන විගසම රයිස් කුකර් එක නැවත ඔන් කිරීමට නොහැකි නමුත් විනාඩි 5ක් පමණ ගිය පසු නැවත ඔන් කළ හැකිය. ඒ ආකාරයෙන් නැවත ඔන් කරමින් විනාඩි 5න් 5ට
විනාඩි 35ක් පමණ එක දිගටම රයිස් කුකර් එකේ මේ බේක් කරගත යුතුය. විනාඩි 35කට පමණ පසු එය තැම්බී ඇද්දැයි පරීක්ෂා කර බැලිය හැකිය. ඒ සඳහා ඔබට ටූත් ස්ටික් එකක් භාවිතා කළ හැකිය. මේ ආකාරයෙන් ඒ ඇලෙන්නේ නැත්තම් ඒ හොඳින් තැම්බී ඇත. අපි දැන් ඒ පිඟානකට ගෙන බලමු. දැන් අපි මෙහි තෙල් කොළ ඉවත් කරමු. බලන්න හොඳ පාටට හොඳට බේක් වී ඇත. ඔබත් මෙම වීඩියෝ එකට කැමති නම් මගේ channel එක subscribe කරන්න. ඉදිරියෙන් ඇති bell icon එක press කරන්න. එවිට ඔබට ඉදිරියේදී ගෙන එන සියලු වීඩියෝ නැරඹිය හැකි වෙයි. ඔබගේ වටිනා කමෙන්ට් එකක් සඳහන් කිරීමට අමතක කරන්න එපා. මෙවැනි පහසු රසවත් අලුත් වීඩියෝ එකක් සමගින් යලිත් අපි ඔබ හමු වන තෙක් අදට අපි ඔබෙන් සමුගන්නම්. සුබ දවසක්. ස්තුතියි.